ඔයාලත් එනවද මාත් එක්ක වෙසක් එකට අපි කොහෙද ගියේ කියලා බලන්න? ඉතින් මේ පාර අපි වෙසක් එකට තෝරගත්තේ මාතලේ පැත්ත. ඉතින් මාතලේ 13 හිල් කියන කන්දට තමයි අපි ගියේ. ගිහින් බලමු කොහොමද කියලා. කියන්න ඕන මාරම ලස්සනයි. අපි යනකොට 5:00ට වගේ ඇති. ඒ වෙලාවේ සන්සෙට් එකත් එක්ක මාරම ලස්සනයි විව් එක. විශේෂයෙන්ම ලොකු වාහන වලට යන්න බෑ මේ පාරේ මුදුනටම. මග දාලා තමයි යන්න ඕන. බයික් වගේ නම් යන්න පුළුවන්. මං පාර පොඩ්ඩක් පෙන්නන්නම් ඔයාලට ඒ ගැන පොඩි අවබෝධයක් ගන්න. ඔයාලට වාහන වල එනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ කියන තැන මේ ගහ යට ඔයාලගේ වාහන දාලා යන්න. නැත්නම් බයික් වල යන්න පුළුවන්. අපිට ගිය වෙලාවේ අපිට ලස්සන සන්සෙට් එකක් බලා ගන්න පුළුවන් වුණා. ඒ වෙලාවේ 5:45 වගේ වුණා අපි උඩට යනකොට. කන්ද මුදුනේදී අපිට 360 view එක බලා ගන්න පුළුවන්. මීදුමත් එක්ක ඉර බැහැගෙන යනවා. අනිවාර්යෙන්ම මාතලේ එනවා නම් යන්න ඕනේ තැනක්. ගොඩක් ප්‍රසිද්ධ නෑ. ඒ වුණාට මාරම ලස්සන තැනක්. අන්න ඒ විදිහට තමයි අපේ ගමන ඉවර වුණේ. ඉතින් ඔයාලටත් මතක් කරනවා මාතලේ පැත්තේ යනවා නම් අනිවාර්යෙන්ම වන් ට්‍රී හිල් ගිහින් බලන්න මාරම ලස්සනයි. එහෙනම් හැමෝම පරිස්සමට ඉන්න. බයි.